Hi friends, welcome back to my YouTube channel. ඉතින් ඔන්න තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකක් අරන් මං ඔයාලා හොයාගෙන ආවා. බලන්නකෝ ඩුබායි වල මං වැඩ කරන නර්සරි එක පින්ක් ඩේට් එකට ලෑස්ති වෙන්නේ කොහොමද කියලා. අද තමයි අපේ නර්සරි එකේ පින්ක් ඩේට් එක. ඉතින් ලස්සනම ලස්සන ඇක්ටිවිටීස් ගොඩක් එක්ක තමයි අද මගේ ක්ලාස් රූම් එක රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් අද අම්මලත් එක්ක එයාලගේ චුට්ටිම චුට්ටි බබාලා ඇවිල්ලා මේ ලස්සන ඇක්ටිවිටි එන්ජොයි කරනවා. ඉතින් බලන්නකෝ අද අපේ පින්ක් ඩේට් එකේ තීම් එක තමා මමා ඇන්ඩ් මී. මේ තියෙන්නේ අපේ ප්ලේ ඒරියා එක පින්ක් ඩේට් එකට සෙට් අප් කරලා තියෙන විදිහ. ඉතින් අද නර්සරි එකේ ඉන්න හැම බබෙක්ම අම්මලත් එක්ක ඇවිල්ලා මේ පින්ක් ඩේට් එක සෙලිබ්‍රේට් කරනවා. මේ පින්ක් ඩේට් එක සෙලිබ්‍රේට් කරන්න මගේ නම් අම්මා අද මෙතන නෑ. ඒ හින්දා ඔන්න ඉතින් මම නම් තනියම. No mama. Only me. Bye bye.